සුබ දවසක් හැමෝටම. අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ Java programming session එකේ 9 වෙනි වීඩියෝ එකත් එක්ක. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Java වල තියෙන encapsulation ගැන. මොකද්ද මේ encapsulation කියන්නේ? අපි Java වලදී encapsulation කියන එක භාවිතා කරන්නේ යම්කිසි sensitive data hide කරන්න. ඒ කියන්නේ users ළඟින් යම්කිසි sensitive data hide කරන්න තමයි අපි Java වලදී encapsulation කියන එක පාවිච්චි කරන්නේ. අපිට hide කරන වචනේ වලට අපිට පාවිච්චි කරන්න පුළුවන් protect කරන්න කියන වචනේ. ඒ කියන්නේ ඔව් protect කරන්න කියන වචනේ අපිට පුළුවන්. ඒ කියන්නේ hide කරනවා කියන වචනට වඩා protect කරනවා කියන වචනේ ගොඩක් හොඳයි. ඒ නිසා අපිට පුළුවන් කියන්න sensitive data users ළඟින් protect කරන්න අපි encapsulation කියන එක Java වලදී පාවිච්චි කරනවා. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් data වෙනුවට attributes. ඒ කියන්නේ users ළඟින් attributes protect කරගන්න තමයි encapsulation අපි use කරන්නේ. හරි. අපි දැන් බලමු කොහොමද ඒක කියන්නේ encapsulation use කරලා users ළඟින් කොහොමද අපි variables protect කරගන්නේ කියලා අපි coding example එකකින් බලමු. මම මුලින්ම class එකක් හදාගන්නවා මගේ නමින් මවන්ත කියලා. මම මේකේ variable කීපයක් add කරගන්නවා මට. integer type එක මම කරගන්නවා variable එකක්. id එක මගේ id එක මම add කරගන්නවා. id එක ඊට පස්සේ මම string කියන data type එකෙන් මම add කරගන්නවා මගේ university එක. මගේ university එක. ඊට පස්සේ මම ආයි integer කියන type එකෙන් මම add කරගන්නවා මගේ age එක. හරි. අපි variable තුනක් හදාගන්නවා. තමන් මේ විදිහටම තව ක්ලාස් එකක් මම හදාගන්නවා engineer කියලා. මේ විදිහට මම තව ක්ලාස් එකක් හදාගන්නවා. හරි. මම මේක ඇතුලේ හදාගන්නවා main method එක. public void string public void main string args. ඔය විදිහට මම main method එක හදාගත්තා. හරි මෙතන පොඩි වෙනසක් වෙන්න ඕනේ. public static කියන එක මෙතනට එන්න ඕනේ. static. හරි. දැන් හරි. මේක තමයි main method එක. හරි. මම මේ method එක හදාගන්නවා මවන්ත කියන class එකට object එකක්. මගේ නම් මවන්ත කියන මේ class එකට මම object එකක් හදාගන්නවා main method එක ඇතුලේ. මේ විදිහට. මම m කියලා ගන්න new m. හරි. ඊට පස්සේ මම මේ m කියන එකට මම add කරනවා m mid සමානයි id එක මම දෙන්නම්කෝ මේක 555. හරි. ඒ විදිහට මම add කරගන්නවා මගේ යුනිවර්සිටි එකට. m dot university string එකක් ඉඳලා අපි double quotation ඇතුළේ තමයි අපි දාන්නේ. මෙතන මම යුනිවර්සිටි එක දානවා මගේ යුනිවර්සිටි එකේ ටීම් එක. ඊට පස්සේ මේ විදිහටම අපි
මම මෙතනින් දාගන්නම් කොපියක්ම ලේසි නිසා. මෙතන age වෙන්න ඕනේ ID වෙනුවට. age කරනවා 25 කියලා මම දාගන්නවා. 25. හරි. දැන් මේ කෝඩ් එක දැන් මේ සම්පූර්ණ මේ කෝඩ් එකම දැන් කිසි ගැටලුවක් නැතුව errors නැතුව run වෙනවානේ. එහෙම කිසි ගැටලුවක් නැහැනේ. මෙතන මේ මවුන්ටින් ක්ලාස් එකට ඔබ්ජෙක්ට් එකක් හදාගත්තා. ඊට පස්සේ මේ මෙතන m කියන එකට මේ කියන්නේ ඒකේ තියෙන ID කියන එකක් මෙතනට අරගෙන ඒකට දැම්මා මේ values ටික. 55 දැම්මා යුනිවර්සිටි name යුනිවර්සිටි academy කියලා දැම්මා. මේ age එක 25 කියලා මම දැම්මා. හරි. අපි දැන් බලමු කොහොමද මේ කෝඩ් එකට encapsulation කියන එක use කරන්නේ කියලා. දැන් මම ඔයගොල්ලන්ට කිව්ව නේද encapsulation කියන එකෙන් කරන්නේ කියන්නේ අපි කියන්නේ මොකක්ද data ටික protect කරන එක කියලා. කියන්නේ protect කරන කියන්නේ මොකක්ද Java වලදී data ටික කියන්නේ variables protect කරන තමයි අපි encapsulation කියන එක use කරන්නේ. හරි. ඒකට අපි පාවිච්චි කරනවා private කියන එක. මොකක්ද private කියන්නේ? ඔයගොල්ලන්ට මතක ඇති මම කලින් වීඩියෝ එකදී කතා කරා access modifiers කියන දෙයක් ගැන. ඒ access modifiers කියන එක අපි use කරලා ඒ කියන්නේ වර්ග හතරක් තියෙන access modifiers. පළවෙනි එක තමයි public, first one is public, second one is private, third one is protector, fourth one is default. හරි. මෙතනින් use කරන්නේ private කියන access modifiers එක. ඒ නිසා මම මෙතන දා ගන්නවා මේ variable වලට ඉස්සරහින් private කියලා. හරි. ඔය විදිහටම මම හැම variable එකක් ඉස්සරහටම private කියලා දා ගන්නවා. හරි. ඔය විදිහට මම දා ගන්නවා. දැන් මොකක් වෙයිද? දැන් මේ කෝඩ් රන් වෙයිද? නෑ. මේ මෙතන මේ පල්ලෙහා තියෙන ඔබ්ජෙක්ට් එකෙන් පල්ලෙහා තියෙන මේවා මෙතන error එකක් එනවා. මෙන්න මේ මෙතනින් error එකක් එනවා. ඇයි error එකක් එන්නේ? variables private. මොකද මෙතන තියෙන variables අපි දැන් කලින් තිබ්බ default. එතන අර integer id කියලා මේ මෙතන normal variable තිබ්බේ. ඒවා ඔක්කොම තිබ්බ default type එකේ. කියන්නේ access modifier වලින් වල තියෙන default කියන type එකෙන් තමයි තිබ්බේ. අපි දැන් ඒක private කරාට පස්සේ ඒක පේන්නේ අපිට විතරයි. වෙන කාටවත් පේන්නේ නැහැ. දන්නවනේ. private කියලා කියන්නේ Tamanට විතරයි පේන්නේ. ඒ නිසා තමයි දැන් මෙතන error එකක් එන්නේ. private නිසා. මෙතන access කරන්න යන්නේ අනිත් එක තමයි මේක private මේක variables ටික තියෙන private වලින් අනික වෙනම class එකකට තමයි අපි access කරන්න යන්නේ මෙතන. වෙනම class එකක් engineer කියන්නේ මේ variables තියෙන වෙනම class එකක. මවන්ත කියන class එකේ. ඒ නිසා මෙතනින් error එකක් එනවා. හරි. අපි දැන් බලමු මේක නැති කරන්නේ කොහොමද කියලා. අපි ඒකට use කරනවා Java වලදී getters and seters කියලා. getters and seters කියන්නේ method වර්ගයක්. method. හරි. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ. මේ getters and setters use කරනවා අපි දාපු හැම variables එකට. මේ කියන්නේ අපි දැම්ම id කියලා එකක් දැම්මා, university කියලා එකක් දැම්මා, age කියලා එකක් දැම්මා. ওই තුනටම අපි use කරනවා getters and setters කියන දෙකම. getters and setters කියලා කියන්නේ අපි ගන්න method එකකුයි set කරන method එකකුයි හැම variable එකකම එකකටම දානවා කියන එක. හරි. අපි දැන් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. මම මෙතන හදාගත්ත එකට මම මෙතන පල්ලෙයි මේ class එක මෙහෙම පල්ලෙයින් හදා ගන්නවා. මෙහෙම public void කියලා method. public void get id ඔය විදිහට. sorry මේකට දෙයක් වෙනවනේ මේක method එකක්. හරි. ඔය විදිහට අපි හදා ගන්නවා get නෙමෙයි set වෙන්න ඕනේ මුලින්ම. හරි. set එක. ඊට පස්සේ මේක ඇතුලේ මේ වරහන ඇතුලට අපි දා ගන්නවා මෙන්න මේක int id කියන එක. int id. හරි. ඊට පස්සේ අපි කියනවා this මේක ඇතුලට dot කියන එක කියන ඇතුලට කියන එක ඇතුලට තියෙන id එකට
දාන්න කියලා මෙන්න මේ ID එක මෙතන තියෙන එක. හරි. මේක තමයි ID එකේ setters කියන method එක. හරි. අපි ID එකේ method getters කියන මේක එකත් හදාගමුකෝ. මේ කොපියක් දාගන්න ලේසි නිසා. හරි. මෙතන set වෙනකොට get එන්න ඕනේ. මෙතනට එන්න ඕනේ return ID කියලා එක. මේක return කරන්න ඕනේ ඊට පස්සේ මෙතනින් ID එක. අපි මෙතනින් ID එක ආපස්සට අපි return කරන්න ඕනේ. setters වලින් අපි මොකද්ද කරේ ID එක මේකට දැම්මා. එතනින් දීපු ID එක මේකට දැම්මා. ඊට පස්සේ getters එකෙන් මොකද්ද කරේ? getters method එකේ ID එක return කරා. හරි. ඒ විදිහටම අපි university කියන එකට අපි හදාගමු. මම මේ කොපියක් දාගන්නවා ලේසියට. මේ විදිහට. මෙතන ID නේ එතකොට එන්නේ. university කියන එක තමයි එන්නේ. ID කියන එක වෙනුවට. university. එතකොට මෙතන එන්නේ spring කියන එක. spring university. ID නෙමෙයි university. get university. හරි. ඔය විදිහට අපිට පුළුවන් university එකටත් getters and setters method ටික හදාගන්න. ඒ විදිහට මේ විදිහට මම මේක ටිකක් දාගෙන මම හදාගන්නවා age කියන variable එකටත් getters and setters method. age sorry මෙතනට එන්න ඕනේ මේ යුනිවර්සිටි මෙතන තියෙන යුනිවර්සිටි කියන එකම තමයි මෙතනට එන්න ඕනේ. මෙතන ID කියන එක නෙමෙයි එන්න ඕනේ. ඒක කොපි පේස්ට් කරගත්ත නිසා පොඩි මිස්ටේක් එකක් වෙලා තියෙනවා. හරි. ඒක මම මේ විදිහට නිවැරදි කරගන්නවා. හරි. අපි age එකටත් හදාගත්තා. මෙතනත් වෙනස් වෙන්න ඕනේ. age return එක age එක return කරන්න. හරි. හරි. දැන් අපි මෙන්න දැන් අපි getters and setters දාලා දැන් ඒ කියන්නේ අපි මුලින්ම මොකද්ද කරේ? variables ටික protect කරා. private දාලා. ඊට පස්සේ මොකද කරේ? එහෙම දැම්මට පස්සේ අපිට error එකක් ආවා වෙන class එකක මේ තියෙන ඒ කියන්නේ අපි මොනවා හරි object එක දාලා පස්සේ එතන තියෙන දේවල් අපිට access කරන්න බෑ. errors ආවා. ඒකට අපි solution එකක් විදිහට අපි මොකද කරේ? getters and setters කියන method එක අරන් ඇවිල්ලා හැම variable එකකටම getters and setters දැම්මා. හරිද? වෙන මෙන්න මේ මෙතන ඉඳන් මෙන්න මෙතනට මේ වෙනකම් කරලා තියෙන මෙන්න මේ වැඩේට අපි කියනවා encapsulation කියලා. يعني අපි දැන් private දාලා ඉවරලා getters and setters දාලා අපි දැන් අපේ variable protect කරලා අපි දැන් කියන්නේ encapsulation වල ප්‍රධාන කාර්යය මොකද්ද? අපේ තියෙන data ටික hide කරන එක නැත්නම් protect කරන එකනේ. එතකොට අපි දැන් මෙතනින් කරලා තියෙන්නේ ඒ දේ තමයි. private දැම්මා variables ටික private දැම්මා. يعني data ටික protect කරා ඊට පස්සේ ඒවා අනිත් කියන්නේ project එක අනිත් class වලට access කරන්න අපි getters and setters දැම්මා. encapsulation කියන්නේ ඔන්න ඔකට. අපිට object එකක් හදපු ගමන් unit එකක් විදියට variable ටික private දාලා protect කරලා ඒවට getters and setters method හදන එක තමයි වෙනස් විදියකට බැලුවොත් encapsulation කියලා කියන්නේ. හරි.
මම හිතනවා දැන් ඔයගොල්ලන්ට එන්කැප්සුලේෂන් කියන එක ගැන අයිඩියා එකක් එන්නේ නැති කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.